உங்கள் ஒவ்வொருவருக்கும் சமாதானம். ඔබ සියලු දෙනාට සමාදානය. கடந்த வீடியோவிலே நாம் பார்த்தோம், பிதாவை அறிந்த ஒரு தேவ குமாரனாய் நாம் வெளிப்பட வேண்டும் என்று சொல்லி நம்முடைய பிதா விரும்புகிறார். අපි පෞද්ගලික වීඩියෝ එකේදී අපි බැලුවා පියාණන් වහන්සේව සම්පූර්ණයෙන් දැනගත්තා වූ පුත්‍රයෙක් එළිදරව් වෙන්නට ඕනේ කියලා පියාණන් වහන්සේට ඒක කැමතියි කියලා. அதைதான் கிறிஸ்து சொல்லுகிறார், நான் போவது உங்களுக்கு நல்லது. நான் போவேன் என்றால் வேறொரு தேற்றளவாளனை உங்களிடத்தில் நான் அனுப்புவேன். ඒ නිසා තමයි ක්‍රිස්තුස් වහන්සේ මේ ආකාරව සඳහන් කරන්නේ මම යන්නේක යහපත් මම ගියොත් තමයි එන සෙනසෙලකාරයෙකු වහන්සේ වන්නේ කියලා. அந்த பரிசுத்த ஆவியானவர் புத்திர சுவிகாரத்தின் ஆவியானவர். ඒ සුදාත්මයන් වහන්සේ පුත්‍ර උරුම වූ සුදාත්මයන් වහන්සේ. அவர் நமக்குள் வரும்போது நாமும் அதே தேவபுத்திரனாய் வளருவோம், நம்மளை அவர் வளர்த்தெடுப்பார். ඒ සුදාත්මයන් වහන්සේ අප තුළ එන වෙලාවේදී අපිව උන්වහන්සේ ඒ ලෙසම පුත්‍රයන් ලෙස උන්වහන්සේ වර්ධනය කරලා උන්වහන්සේ ඉදිරියට ගෙන යනවා. அந்த அனுபவ வாழ்விலே பயணிக்கும் போது அது நித்திய வாழ்வை நாம் இந்த பூமியிலே வாழ ஆரம்பிக்கிறோம். ඒ අත්දැකීම අපේ ජීවන රටාව තුළ අපි ජීවත් වෙන වෙලාවදී තමයි ඒක සදාකාලික ජීවන රටාවට අපිව එක්කගෙන යන්නේ. அதனால் வீழ்ச்சியின் உலகத்தில் இருக்கிற வாழ்வு நாம் மேற்கொண்டு நித்திய வாழ்வினாலே ஜெயம் கொண்டவர்களாய் இந்த பூமியிலே வாழ ஆரம்பிக்கிறோம். ඒ නිසා බිඳවැටෙනා වූ මේ ලෝකයේ තිබෙනා වූ මේ ජීවිතයේ ජය අරගෙන සදාකාලික ජීවිතයේ ජයගත්තා වූ අය ලෙස අපි ජීවත් වෙන්නට අවශ්‍යයි. அந்த வாழ்வியல் முறையில் சில விஷயங்கள் நம்முடைய இருதயத்திலே ஒழுங்குபடுத்த வேண்டியுள்ளது. ඒ ජීවන රටාවේ සමහර දේවල් අපේ ජීවිතේ නිවැරදි කරන්නට අවශ්‍ය කරලා තිබෙනවා. அது குமாரத்துவ வாழ்க்கையில் இருக்க வேண்டிய இதயத்தின் முக்கியத்துவங்களா இருக்கிறது. ඒ පුත්‍රයාණන්ගේ ජීවන රටාව තුළ තිබෙනා වූ හදවතේ තිබෙන්න ඕනේ වැදගත්ම කාරණා ටිකක්. அது ஒரு லைஃப் ஸ்டைல் நம்முடைய வாழ்க்கையிலே. ඒක අපේ ජීවිතයේ ජීවන රටාව. காண்கிற மனிதர்களை எப்படி நாம் பார்ப்பது என்பதுதான். ඒක දකින්නා වූ මනුෂ්‍යයන්ව අපි කොහොමද බලන්නේ කියන එක තමයි. வேதத்திலே சொல்லப்பட்டிருக்கிறது, காண்கிற மனிதர்களை நீ நேசிக்காது, அன்பு செலுத்தாமல், உன் சகோதரனை நேசிக்காமல் காணாத கடவுளை அன்பு செலுத்த முடியுமா? அப்படி ஆம் என்று நீ சொன்னால் நீ பொய்யன் என்று சொல்லப்பட்டிருக்கு. උන්වහන්සේගේ වචනේ මේ ආකාරව සඳහන් වෙනවා ඇසට දකින්නා වූ මේ සහෝදරයන්ට නුඹ ප්‍රේම කරන්නේ නැතුව දකින්න බැරි උන්වහන්සේට නුඹ කොහොමද ප්‍රේම කරන්නේ? නෑ මම ඒ විදිහට ප්‍රේම කරනවා කියලා ඔබ කියනවා නම් ඒක බොරුවක් කියලා වචනේ සඳහන් කරලා තිබෙනවා. ஏனென்றால் நாம் சொல்லும் தேவன் அன்பாகவே இருக்கிறார். ඇයි කියලා කිව්වොත් මා කියනා වූ දෙවියන් වහන්සේ ප්‍රේමයෙන් පූර්ණව සිටිනවා. அன்பில்லாதவன் தேவனை அறியான். ප්‍රේමේ නැති කෙනා දෙවියන් වහන්සේව හඳුනන්නේ නැහැ. அப்படி என்றால் அன்புள்ளவன் தேவனை அறிந்தவன். ඒ ලෙස නම් ප්‍රේමයේ ඇත්තා වූ කෙනා දෙවියන් වහන්සේව දැනගෙන සිටිනවා. அப்ப தேவ குமாரனா நாம் இந்த பூமியிலே வாழணும், வெளிப்பட வேண்டும் என்றால் நாமும் அவராகவே அன்பாகவே நாம் இருக்க வேண்டும். அன்பாகவும் அல்ல, அன்பாகவே இருக்க வேண்டும். අපි දේව පුත්‍රයන් ලෙස මේ පොළවේ එළිදරව් වෙන්නට අවශ්‍ය නම් අපි ප්‍රේමයෙන් පූර්ණව ඉන්නට ඕනේ. அன்பாகவும் இருப்பேன் என்பதல்ல, அன்பாகவே இருக்க வேண்டும். ප්‍රේමය සමග සිටිනවා කියන එකට වඩා ප්‍රේමයෙන් මා සිටිනවා කියන එක. தேவன் அன்பாகவும் இல்லை, தேவன் அன்பாகவே இருக்கிறார். God is love. උන්වහන්සේ ප්‍රේමයේ සමග නෙමෙයි, උන්වහන්සේ ප්‍රේමණීයයි. இந்த குமாரத்துவ வாழ்வியல் முறையில் මේ පුත්‍රයාණන් කියන ජීවන රටාව තුළ சில விஷயங்கள் உள்ளே இருக்கிறது, அம்சங்களாய். සමහර අංග දේවල් ඒකේ ඇතුලේ තිබෙනවා සමහර විස්තර. அந்த நித்திய ஜீவன் என்ற வாழ்வில் மெய்ப்பொருளாய் காணப்படுபவை. සදාකාල ජීවනයේ තුළ සැබෑ වස්තු ලෙස දකිනු ලබනවා. சபேபு வஸ்துவ. அது என்னன்னா நீதி, தேவபக்தி, ධර්මිෂ්ඨකම, தேவபக்தி, භක්තිවන්තකම, பொறுமை, ඒ වගේම ස්ථිරකම, ඉවසීම කියන්නට පුළුවන්. விசுவாசம், அன்பு, சாந்தம். ඇදහිල්ල, ප්‍රේමය, මොළොත් ගුණය. ஆவியின் கனியில நாம பார்க்கிறோம்ல, அதெல்லாம் மெய்ப்பொருள். අපික පළ කියන දේවල් වල අපි දකිනවා නේද? ඒක තමයි සැබෑ වස්තුව. இல்ல நீதி என்று சொல்லும்போது මෙතන ධර්මිෂ්ඨකම කියලා කියනකොට கிறிஸ்து நம்மை அவருக்கு நிகரான இடத்தில் கொண்டு வந்து உன்னதங்களில் அவரோடு வைத்திருக்கிறார் என்பதுதான் இன்றைய நம்முடைய நீதி.
අද ධර්මිෂ්ඨකම කියලා කියන වෙලාවේදී ක්‍රිස්තුස් වහන්සේ තමන්ට සමානව උතුම් ස්ථානවල අපිව ගෙනල්ලා වහන්සේට සමානව තබලා තියෙනවා කියන එක තමයි අද ධර්මිෂ්ඨකම කියලා කියන්නේ. பாவி அல்ல நீங்க. ඔබ පෞකාරයෙක් නෙමෙයි. உங்கள் சிந்தை சொல்லுவதென்றால் அது உண்மை அல்ல. கிறிஸ்து இன்றைக்கு உங்களை உன்னதங்களில் அவரோடு வைத்திருக்கிறார் என்ற சிந்தையே நீதியின் சிந்தை. அதுதான் நீதி, அதுதான் உங்கள் நிலைமை. ඔබේ සිතුවිල්ල ඒ විදිහට කියනවා නම් ඒක වැරදි. ඒක බොරුවක්. ක්‍රිස්තුස් වහන්සේ උන්වහන්සේගේ උතුම් ස්ථානවල ඔබ තබලා තියෙනවා, උන්වහන්සේට සමාන කරලා තියෙනවා නම් එන්න ඒක තමයි ධර්මිෂ්ඨකම. ඒක තමයි ඇත්ත. நீதி என்பது ஹானர், அதாவது அவருக்கு நிகரான ஸ்தானத்திலே நம்மை கொண்டு வந்து நிலைநிறுத்தி வைத்திருக்கிறார். அதுதான் நீதி, அதுதான் கனப்படுத்தல். ඒ වගේම ධර්මිෂ්ඨකම ගෞරව කිරීම. උන්වහන්සේගේ ස්ථානෙ උන්වහන්සේට සමානව අපිව ගෙනලා උන්වහන්සේගේ ගරුත්වයත් අපිට දීලා තිබෙනවා. අන්න ඒක තමයි උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම කියලා කියන්නේ. இதையே சிந்தித்துக் கொண்டிருப்பதுதான் நீதி, righteousness. මේ දේම අපි කල්පනා කරගෙන ඉන්නවා කියන එක තමයි ධර්මිෂ්ඨකම. அந்த வாழ்க்கையில் வாழ்வதுதான் நீதியிலே வாழும் வாழ்வு. ඒ ජීවන රටාව තුළ ජීවත් වෙන එක තමයි ධර්මිෂ්ඨකමේ ජීවත් වෙනවා කියලා කියන්නේ. இரண்டாவது தேவ பக்தி. දෙවෙනි එක භක්තිවන්තකම. அது சில நேரம் ஹோலினஸ், பரிசுத்தம் என்று சொல்லலாம். සමහර වෙලාවට සුද්ධකම කියලා කියන්නට පුළුවන්. அது ஒரு மதத்தின் ரீதியான பக்தி அல்ல. ඒක එක ආගමකට අනුව තිබෙනා වූ අනුකූල වූ භක්තිවන්තකමක් නෙමෙයි. மதத்தின் ரீதியான பக்தி நம்மை பயத்துக்குள் வைத்து குற்ற மனசாட்சியிலிருந்து இறைவனிடத்திலே கையேந்தி நிற்கச் செய்யும். ආගමික භක්තිවන්තකම යනු ඒක බය සමග උන්වහන්සේ ඉදිරියේදී පින්සින්දු වෙලා ඉන්න පුළුවන්, උන්වහන්සේ ඉදිරියේදී අපේ දෑත් දෙක විවර කරගෙන උන්වහන්සේ ඉදිරියේ පින්සින්දු වෙලා ඉන්න පුළුවන් තත්වයකට උදාකරන එක තමයි භක්තිවන්තකම කියන්නේ ආගමික පැත්තෙන් බැලුවොත්. அது எப்படின்னா குற்ற மனசாட்சி நமக்குள்ளே உள்ள இருக்கும், பாவி என்ற உணர்வு இருக்கும். අප තුළ වැරදි හඳවන්නා වූ සිතුවිල්ලක් තිබේ. නිතරම පෞකාරයෙක් කියලා අප තුළ ඒක හඳවයි. ஆதாம் ஏவாள் தேவன் அவர்களிடத்தை வரும்போது ஏதேனிலே அவர்கள் போய் ஒளிந்து கொண்டார்கள். ඒ වගේම තමයි ආදම් ඒවා නැවිලා උන් ඉන්න වෙලාවේදී දෙවියන් වහන්සේ උන් වෙතට එද්දී උන්වහන්සේ ඉන්න වෙලාවට උන් ගිහිල්ලා හැංගෙනවා. ஆதாமே நீ எங்கே இருக்கிறாய் என்று அவர் கேட்கிறார். ආදම් ඔබ කොහෙද ඉන්නේ කියලා උන්වහන්සේ ඔගෙන් අහනවා. அவர்கள் ஒருவித பக்தியின் வேஷத்தை அந்த இடத்தில் வெளிப்படுத்துகிறார்கள். அது எப்படி என்றால், உமக்கு பயந்துபடியினால், நாங்கள் நிர்வாணியானபடியினால் நாங்கள் ஒளிந்திருக்கிறோம். ඔවුන් භක්තිවන්තකම කොහොමද පෙන්වුම් කරන්න කියලා කිව්වොත් භක්තිවන්තකම නැමැති වේශයක් ඔවුන් කියනවා මම ඔබ වහන්සේ ඉදිරියේ බය වෙලා ඒ බය වුණු නිසා මම සැඟවිලා ඉන්නවා කියලා. அந்த பயம் தேவ பயம் அல்ல. ඒ බය දෙවියන් වහන්සේට බය වෙන්නා වූ බය නෙමෙයි. அதுக்கு பிறகு சொல்றாங்க, நாங்க நிர்வாணி என்றபடினால், குற்ற மனசாட்சியோடு கூடிய பயம். ඔවුන් කියනවා මම නිර්වස්තව ඉන්නවා, මම වැරදිකාරයෙක් ලෙස මට දැනෙන නිසා මම හැංගිලා ඉන්නවා කියලා. එන්න ඒ බය තමයි ඒක. அந்த பயத்தை பிதா நம்மிடத்தில் எதிர்பார்க்கவே இல்லை. ඒ බය අප තුළ පියාණන් වහන්සේ කිසිම දිනක බලාපොරොත්තු වෙන්නේ නැහැ. ஆனால் இயேசு கிறிஸ்துவுக்குள் ஒரு தேவ பயம் இருந்தது. නමුත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුලින් එක දේව බයක් තියෙනවා. அது இந்த தேவ பயத்தை போல அல்ல. ඒක මේක වගේ නෙමෙයි. මේ දේව බය වගේ නෙමෙයි. ஏசாயா தீர்க்கதரிசன புத்தகத்தில் சொல்லப்பட்டிருக்கிறது, அந்த தேவனுக்கேற்ற பயம் அவருக்கு சுகந்த வாசனையா இருக்கும். යෙසායා පොතේ සඳහන් කරලා තියෙනවා දෙවියන් වහන්සේට වූ බය නම් මිහිරි සුවඳක් ලෙස තිබෙනවා කියලා. அந்த பயம் குற்ற மனசாட்சியோடு கூடியது அல்ல, அன்புடன் கூடிய சுகந்திரம். ඒ බය ඇවිල්ලා කිසිම දිනක මම වැරදිකාරයෙක් කියන හදවතේ එක්කගෙන යන එක නෙමෙයි. ඒක නිදහසක්. நான் கூலிக்காரன் அல்ல, நான் மகன். මම කුලිකාරයෙක් නෙමෙයි. මම උන්වහන්සේගේ දරුවෙක්. தைரியமாய் அவர் அண்டையிலே நான் கிட்டிச் சேரலாம். මා ඉතා ධෛර්යයෙන් උන්වහන්සේට ලං වෙන්නට පුළුවන්. இளையகுமாரன் வரும்பொழுது தகப்பனிடத்திலே குற்ற மனசாட்சியோடும் பயத்தோடும் வந்தான். ஆனால் தகப்பன் அவனை பார்த்த விதமோ, நீ என் மகன், நீ வேலைக்காரன் அல்ல, நீ இளவரசன், குமாரன் என்று பார்த்தான். පුත්‍රයා තමන්ගේ පියා ළඟට එන වෙලාවේදී ওই බය සමග ඒ වගේම තමන් වැරදි කරලා තියෙනවා කියලා වැරදි හැඟවීමත් එක්ක පියා ළඟට ආවා. නමුත් පියාණන් කිසිම තැනක උඹ පෞකාරයෙක්, උඹ තුල වැරදි තියෙනවා කියලා උන්වහන්සේ කිව්වේ නෑ. උඹ මගේ දරුවෙක්, උඹ මගේ පුත්‍රයෙක් කියලා.
மதத்தின் தேவ பக்தி நம்மை கடவுளை விட்டு தூரப்படுத்தும். ஆனால் உறவின் அடிப்படையிலான தேவ பக்தியோ நம்மை பிதாவோடு நெருங்கி வாழச் செய்யும். ඒ වගේම ආගමිකට අනුකූලව තියෙන දේව භක්තිවන්තකම පියාණන් වහන්සේගෙන් අපිව දුරස් කරයි. ඒ වගේම බැඳීම් සමග තිබෙනා වූ භක්තිවන්තකම උන්වහන්සේට ඉතා අපිව සමීප කරයි. இந்த பக்தி தேவ பக்தி தான் குமாரத்துவத்தின் தேவ பக்தியானது. මේ භක්තිවන්තකම තමයි පුත්‍රත්වයේ දේව භක්තිවන්තකම කියලා කියන්නේ. அது ஒரு சுகந்த வாசனையாய் பிதாவுக்கு ஏற்றதா இருக்கிறது. ඒක මිහිරි සුවඳක් ලෙස පියාණන් වහන්සේට ප්‍රිය වූ දෙයක් ලෙස තිබෙනවා. அப்புறம் நாம் பார்த்தோம் விசுவாசம், அன்பு, பொறுமை, நீடிய சாந்தம் இதெல்லாம் அந்த குமாரத்துவ வாழ்வியலுக்குள்ளான மெய்ப்பொருள்கள். අපි බැලුවා ප්‍රේමය, ඉවසිලිවන්තකම, දයා, කරුණා මේ සියල්ලම පුත්‍රයාණන්ගේ ජීවන රටාවටම සමීප වූ දේවල්. இந்த ஒரு வாழ்வின் முறையிலே இந்த காண்கிற பூமியிலே நாம் வெளிப்பட வேண்டும் குமாரர்களா என்று தேவன் விரும்புகிறார். මේ ජීවන රටාව තුළින් මේ දකින්නා වූ පොළොව තුළ අපි පුත්‍රයාණන් ලෙස වෙලිදරව් වෙන්නට ඕනේ කියන එක තමයි පියාණන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. வீழ்ச்சியின் வாழ்வு முறை, பணம், பதவி, புகழ் இவைகளை மேலே தூக்கி பிடித்திருக்கும். ඒ වගේ විද වැටෙන්නා වූ මේ ලෝකයේ මුදල්, තනතුරු, උසස් වීම මේවා තමයි අල්ලගෙන සිටින්නේ වැදගත්කමක් දීලා. புகழ் கடவுள் உங்களை பெருமைப்படுத்துவது தப்பல்ல. ஆபிரகாமை பார்த்து சொல்லுகிறார், உன் பேரை நான் பெருமைப்படுத்துவேன். උසස් වීම එක වැරදි නෙමෙයි. උන්වහන්සේ කියනවා නුඹේ නම මම ප්‍රශංසා කරනවා, උසස් කරනවා කියලා ආබ්‍රහම් දෙස බලලා. I will make you famous. அது அவர் பண்ணுகிற வேண்டிய விஷயம். ඒක උන්වහන්සේ කරන්න ඕන දෙයක්. நான் உன் பேரை பெருமைப்படுத்துவேன். මම නුඹේ නම උසස් කරනවා කියන එක. கர்த்தர் ஐஸ்வர்யத்தை நமக்கு தருகிறார். උන්වහන්සේ ஐஸ்வர்යයන් උන්වහන්සේ අපිට ලබා දෙනවා. ஐஸ்வர்யத்தை சம்பாத்தியம் பண்ணுவதற்கு உனக்கு பலத்தை தருகிறேன் என்கிறார். උන්වහන්සේ කියන ஐஸ்வர்යයන් කරන්නට නුඹට ශක්තිය මා ලබා දෙනවා කියලා. பழைய ஏற்பாட்டில் தாவீது, யோசேப்பு இன்னும் அநேகருக்கு அவர் பதவிகள் கொடுத்திருக்கிறார், தானியேல் போன்றவர்கள். පරණ කිවිසුමේ බැලුවොත් එම දාවිද්, යෝසේප් වගේ ගොඩක් කට්ටියට උන්වහන්සේ උසස් තනතුරු දීලා තිබෙනවා. அதனால புகழ், பதவி, பணம் என்பது நம் அடையாளமாய் மாறிவிடக் கூடாது. அது அவரால் நமக்கு கிடைக்கிற விஷயம். ඒ වගේම උසස් වීම, තනතුරු, මුදල් මේවා අපේ සලකුණක් වෙන්නට හොඳ නැහැ. මේවා තමයි මේ නිසා තමයි අපි දැනගන්නට පුළුවන් කියන තත්ත්වයට අපි එන්න හොඳ නැහැ. ඒ ශාන්තිය විසින් අපිට ලබා දෙන දේවල්. ஏனென்றால் இந்த உலகத்திலே இவைகள் எல்லாம் நேரத்துக்குட்பட்டிருக்கிறபடியினால் මේ ලෝකයේ මේ සියල්ලම කාලයට යටත් වෙලා තිබෙන නිසා. பணம் ஒரு நாளைக்கு காலாவதி ஆகும், அது எக்ஸ்பயர் ஆகும். புகழ் எக்ஸ்பயர் ஆகும், பதவி எக்ஸ்பயர் ஆகும். ඒවා එක එක කාලවලදී කල්ලිකුත් වෙනවා. මුදල් කල්ලිකුත් වෙනවා. ඒ වගේ උසස් වීම කල්ලිකුත් වෙනවා. ඒ වගේම තනතුරු කල්ලිකුත් වෙන එක කාලයකට අනුව. ஆனால் என்றுமே காலாவதியாகாத ஒன்று என்னன்னா, அவர் எனது அப்பா, நான் அவருடைய குமாரன், sonship. කිසිම දිනක කල් ඉක්ුත් වීමක් නැති එකම දේ තමයි උන්වහන්සේ මාගේ පියාණන්, මම උන්වහන්සේගේ දරුවා කියන උන්වහන්සේ අපිට දෙයිලා තියෙන පුත්‍රභාවය. ரோமர் சொல்லுகிறது, அப்பா பிதாவே என்று கூப்பிட பண்ணுகிற புத்திர சுவிகாரத்தின் ஆவியை நமக்கு தந்திருக்கிறார். රෝමර් පොතේ මේ ආකාරව සඳහන් වෙන අබ්බා පියාණනි කියලා හඬගසන්නා වූ පුත්‍රකම අපිට දීලා තිබෙනවා කියලා. அப்படி என்றால் இந்த காண்கிற உலகத்திலே குமாரத்துவத்தில் நாம் வெளிப்படும் போது நம் இருதயத்தை எவ்வளவு கவனமாய் பார்த்து கொள்ள வேண்டி இருக்கிறது அல்லவா? එලිතන අපි දකින්නා මේ පොළොව තුළ පුත්‍රකම එළිදරව් කරන්නට අපේ හදවත් අපි කොච්චර විදියකට පරිස්සම් කරගන්නට අවශ්‍යද? காத்து கொள்ளணும் என்பதிலே நீங்கள் பயப்படாதீங்க. අපේ හිත අපි ආරක්ෂා කරගන්න ඕනේ. ඒම කියද්දිම බය වෙන්න එපා. அது இயேசுவினால் கூடியது. அவர் இந்த பூமியில வாழும்போது நிச்சயமாய் உங்களுக்குள் இருக்கிற பரிசுத்த ஆவியானவர் உங்களுக்குள் இருந்தும் அதை செயற்படுத்த அவரால் முடியும். ஆனால் அதை எப்படி செயற்படுத்துவது என்பதில் நம்முடைய பங்கும் தேவைப்படுகிறது. ක්‍රිස්තුස් යේසුස් වහන්සේට ඒක පුළුවන් වුණා මේ පොළොවේ ජීවත් වෙනකොට. ඒ වගේම තමයි සුදාත්මයන් වහන්සේට පුළුවන් ඔබ තුලත් ඒ දේ ක්‍රියාවට නංවන්නට ඒ ලෙස ඒ විදියටම. நீதிமொழிகள் 4:23 எல்லா காவலோடும் உன் இருதயத்தை காத்துக்கொள்,
அதனிடத்திலிருந்து ஜீவ ஊற்று புறப்படும். හිතෝපදේශය හති පරිච්ඡේදයේ 23 වෙනි පදයේ මේ ආකාරව සඳහන් වෙනවා. සියල්ලට වඩා නුඹේ සිත ආරක්ෂා කරගනින්න. මක් නිසාද? එයින් ජීවනයේ නික්ම වන්නේය කියලා. அப்ப தேவ குமாரர்களாகிய நமக்குள்ளே இருந்து ஜீவ ஊற்று புறப்பட முடியும். දේව පුත්‍රයාණන් වන අප තුළින් ජීවනයේ උල්පත් ඇති වෙන්නට පුළුවන්. அது புறப்பட வேண்டும் என்றால் காத்துக்கொள்ள வேண்டும் இருதயத்தை என்று மேலே வரியிலே நாம் வாசித்தோம். එවැනි උල්පත් අප තුළින් ගලා යන්නට නම් අපේ හදවත අපි ආරක්ෂා කරන්න ඕනේ කියලා උඩ පදයේ සඳහන් කරලා තිබෙනවා. நான் ஆரம்பத்திலே சொன்னேனே, காண்கிற மனிதர்களோடு நாம் எப்படி நடப்போம் என்பதுதான் உண்மையான அர்த்தம். கடவுளை நாங்கள் எவ்வளவு அறிந்திருக்கிறோம் என்று சொன்னோம். මම ප්‍රථමයෙන්ම ඔබට සඳහන් කරා නේද? අපි දකින්නා වූ මනුෂ්‍යයන්ව කොයි විදියටද මේ මිනිසුන්ව දකින්නේ? ඒ විදියට ඒ තුලින් තමයි දකින්න නැති දෙවියන් වහන්සේව අපි බලන ආකාරය අපිට දැනගන්නට පුළුවන් කියන එක. අපි ඇස්වලින් දකිනා වූ ජනතාව අපේ සහෝදරයෝ කොයි ආකාරද ඒගොල්ලෝ අපි ආශ්‍රය කරන්නේ? அது ரொம்ப முக்கியமான ஒரு விஷயம். අපේ ඇස් වලින් දකින්නා වූ මනුෂ්‍ය අපේ සහෝදරයන්ව අපි කොයි ආකාරයකටද ආශ්‍රය කරනවා කියන එක ගොඩක් ඉතා වැදගත්ම දෙයක්. அதுக்கு எப்படி நாம் இதயத்தை காத்துக்கொள்வது? එතකොට ඒ දෙයකට කොහොමද අපේ හදවත අපි ආරක්ෂා කරගන්නේ? இந்த உலகத்திலே இரண்டு விஷயங்கள் நம் இருதயத்தை கொக்கி போட்டு இழுக்கிறது. මේ ලෝකේ කාරණා දෙකක් අපේ හදවත කොක්ක දාලා අදිනවා කියන කාරණා දෙකක් තියෙනවා. ஒன்று உறவு, இன்னொன்று பணம். එකක් බැඳීම්, අනිත් එක මුදල්. உறவு என்பது சொல்லும்போது சக மனிதர்களோடு உறவுகளாய் நாம் வாழும் வாழ்க்கை. බැඳීම් කියලා කියන වෙලාවේදී අපේ අසල්වාසීන් සමග ඉතා සමීපව බැඳීමකින් ජීවත් වෙනවා කියන එක. இன்னொன்று பணத்தை நாம் எப்படி கையாளுகிறோம். අනිත් එක තමයි මුදල් කොහොමද අපි පරිහරණය කරන්නේ කියන එක. இயேசு இந்த பூமியில வந்தபோது இவ்விரண்டை பற்றியும் அதிகமாய் அவர்களுடைய உவமைகளிலே சொல்லியிருக்கிறார். ஒன்று ராஜ்யத்தை பற்றி, இரண்டாவது பணத்தை எப்படி கையாள்வது என்பதை பற்றி. උන්වහන්සේ මේ පොළොව තුළ ජීවත් වෙන කාලයේදී උන්වහන්සේ උපමා තුලින් මේ කාරණා දෙක ගැන වැඩියෙන් උන්වහන්සේ කතා කරලා තියෙනවා. එකක් රාජ්‍ය, අනිත් එක මුදල් ගැන. உறவிலே யாரிடத்திலும் மனத்தாங்கள் இல்லாமல் இருக்க வேண்டும். බැඳීම් තුලින් කිසිම කෙනෙක් සමග අමනාප නොවී සිටින්නට අවශ්‍යයි. பணத்திலே யாரிடமும் கடன் இல்லாமல் இருக்க. මුදල් වල කිසිම කෙනෙක්ට ණය නොවී ඉන්නට අවශ්‍යයි. ஆண்டவராகிய இயேசு கிறிஸ்து மனுஷகுமாரனாய் தேவகுமாரனாய் இந்த பூமியிலே வெளிப்படும் பொழுது, வாழும்போது, දෙව් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ පොළොවේ මනුෂ්‍ය පුත්‍රයාණන් ලෙස ජීවත් වෙන වෙලාවේදී එළිදරව් වෙන වෙලාවේදී அவர் யாரோடும் மனத்தாங்களில் இருக்கவில்லை, யாரிடத்திலும் கடன் படவில்லை. උන්වහන්සේ කිසිම කෙනෙක් සමග අමනාප වෙලා සිටියේ නැහැ. ඒ වගේම කිසිම කෙනෙක්ට උන්වහන්සේ ණය වෙලා හිටියේ නැහැ. இந்த ரெண்டும் தான் நம்ம இருதயத்தை கொக்கி போட்டு இருக்குது. ஒன்று உறவு, இன்னொன்று பணம். මේ කාරණා දෙක තමයි අපේ ජීවිතේ කොක්කක් දාලා අදිනවා කියලා කියන්නට පුළුවන්. එකක් මුදල්, අනිත් එක බැඳීම්. இந்த ரெண்டையும் நாம் கையாளுகிற விதத்தில் தான் குமாரத்துவத்தில் இருக்கிற ஜீவ ஊற்று பாய்ந்து வெளியே வருகிறது. මේ කාරණා දෙක අපි පරිහරණය කරන විදියෙන් තමයි පුත්‍රයාණන් තුල තිබෙනා වූ ජීවනයේ උල්පත ගලාගෙන එන එක අපිට බලා ගන්නට පුළුවන්. நீங்கள் கிறிஸ்துவுக்குள் இருக்கிறீர்கள் என்றால் இந்த இரண்டையும் மிகவும் கவனமாய் கவனிக்க வேண்டியுள்ளது. එලෙසන ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්නවා කියනවා නම් මේ කාරණා දෙකම ඉතා අවධානම් දීලා බලන්නට අවශ්‍යයි. பவுல் தீமோத்தேயுக்கு எழுதும்போது இதைத்தான் சொல்லுகிறார். உறவிலே நீ எப்படி நடக்கணும், பண விஷயத்திலே நீ எப்படி நடக்கணும். ඒ නිසා තමයි පෞල්තුමා තීමෝති පොතට ලියද්දී මේ ආකාරව ලියනවා. බැඳීම් සමග කොහොමද ඇසිරෙන්නට ඕනේ, ඒ වගේම මුදල් කොහොමද පරිහරණය කරන්නට ඕනේ කියන එක. வேதத்திலே நீங்க எபேசியர் 4ஆம் அதிகாரம் 30-32ஆம் வசனத்துக்கு வந்தீர்கள் என்றால், පොතේ 4 30 වෙනි පදේ සහ 32 වෙනි පදයට ඔබ ආවොත් ஒரு வசனம் உங்களுக்கு நன்கு அறிந்த வசனம் உண்டு. அதை நான் சொல்லிவிட்டு இந்த இந்த அதிகாரத்தில் இந்த வசனத்துக்குள்ளே இருக்கிறது. எபேசியர் 4ஆம் அதிகாரத்திலே එක පදයක් තියෙනවා. ඒක හොඳ යහපත් පදයක්. ඔබ දන්නා වූ පදයක්. ඒක එපේසි පොත 4 පරිච්ඡේදය 30 31 32ේම තියෙනවා. அதிலே ஒன்று இருக்கு, நீங்க அறிந்த வசனம் தான். அன்றியும் நீங்கள் மீட்கப்படும் நாளுக்கென்று முத்திரையாக பெற்ற தேவனுடைய பரிசுத்த ஆவியை துக்கப்படுத்தாதீர்கள். ඔබ දන්නා වූ පදයක් තමයි මේක. මම කියවන්නම් බලන්න. දෙවියන් වහන්සේගේ සුදාත්මයන් වහන්සේට දුක් නොදෙන්න කියලා තිබෙනවා. பரிசுத்த ஆவியானவரை துக்கப்படுத்த முடியும். සුදාත්මයන් වහන්සේට දුකටපත් කරන්නට පුළුවන්.
அவர் எதனால் துக்கப்படுகிறார் நமக்குள்ளாய் இருந்து? උන්වහන්සේ කුමක් නිසාද අප තුළින් දුකටපත් වෙන්නේ කියලා කිව්වොත්. முதலாவது நான் சொன்னேன் அல்லவா, நம் இருதயத்தை கொக்கி போட்டு இழுக்கிற விஷயம் உறவுகள். පළවෙනි දේ තමයි මම ඉස්සලා ඔබට කිව්වා වගේ අපේ හදවත කොක්කක් දාලා අදින්නා වූ කාරණා වලින් එකක් තමයි බැඳීම. அந்த உறவுகளை கையாளும் விதத்திலே மனத்தாங்கள் இருக்கும் என்றால் பரிசுத்த ஆவியானவர் துக்கப்படுவார். මේ බැඳීම අපි කොයි ආකාරයෙන්ද අසුරවන්නේ කියන එකෙන් අපි හරියට හිටියේ නැත්නම් එතන සුදාත්මයන් වහන්සේ දුකටපත් වෙනවා. அதுதான் நீங்கள் எப்படி சொல்லுவீர்கள் என்று நீங்கள் கேட்கலாமே. 31, 32 நீங்கள் வாசித்தாலே புரியும். உறவுகள் விஷயத்திலே சகலவித கசப்பும் கோபமும் மூர்க்கமும் கூக்குரலும் தூஷணமும் மற்ற எந்த துர்க்குணமும் உங்களை விட்டு நீங்க கடவுது. ஏனென்றால் அது இருந்தால் பரிசுத்த ஆவி துக்கப்படுவார். ඒක කොහොමද ඔබ කියන්නේ කියලා අපෙන් අහන්නට පුළුවන් සමහර වෙලාවට. ඒක තමයි පල්ලෙහා 31 වෙනි වචනේ මේ ආකාරව සඳහන් කරලා තිබෙනවා. සියලු තිත්තකමත් කෝපයත් උදහසක් කෝලහලක් අපහසු සියලු කෝලදේ නුඹලා කෙරෙන් පහ කරනු ලැබේවා කියලා. ஆனால் பரிசுத்த ஆவியானவர் சந்தோஷப்படுவார். அது எப்படி என்றால் 32ஆம் வசனம் சொல்லுகிறது, ஒருவருக்கொருவர் தயவாகவும் மன உருக்கமாயும் இருந்து கிறிஸ்துவுக்குள் தேவன் உங்களுக்கு மன்னித்தது போல நீங்களும் ஒருவருக்கொருவர் மன்னியுங்கள். සුදාත්මයන් වහන්සේ සතුටටපත් වෙන කාරණා මොකද කියලා කිව්වොත් ඒකත් පල්ලෙහා සඳහන් 32 වෙනි පදේ සඳහන් කරලා තියෙනවා. නුඹලා එකිනෙකා කෙරේ ගුණවන්තව අනුකම්පාව ඇතුව සිට ක්‍රිස්තුස් වහන්සේ තුල දෙවියන් වහන්සේ නුඹලාට කමා වූ ලෙස නුඹලා එකිනෙකාට කමා වෙන්න කියලා. ஆம், கிறிஸ்துவுக்குள்ளான வாழ்க்கை என்றாலே, கிறிஸ்தவம் என்றாலே அன்பும் மன்னிப்பும் தான். ක්‍රිස්තුස් වහන්සේ තුල ජීවත් වෙනවා කියලා කියන්නේ වහන්සේගේ තුල ජීවත් වෙනවා කියන්නේ සමාව දීම සහ ප්‍රේමය. Love and forgiveness. ප්‍රේමය සහ සමාව දීම. கிறிஸ்து என்றாலே எல்லாவற்றிலும் எதனால் வேறுபட்டவரா இருக்கிறார்? அன்பு, அவருடைய உண்மை அன்பும் அவருடைய மன்னிப்பும் தானே. ක්‍රිස්තුස් වහන්සේ කියලා කියන්නේ උන්වහන්සේ හැම දෙයකින් කොහොමද වෙනස් වෙලා ඉන්නේ කියලා අපි කියනවා නම් උන්වහන්සේගේ සැබෑ ප්‍රේමය සහ උන්වහන්සේගේ සමාව දීම තමයි. நீங்கள் கேட்கலாம், கஷ்டமா இருக்கே, மத்தவங்களை மன்னிக்க, அவங்கதான் என்கிட்ட வரமாட்டாங்களே, அவங்க என் கூட பேச மாட்டாங்களே அப்படின்னு நீங்க ஒருவேளை சொல்லலாம். සමහර වෙලාවට කියන්නට පුළුවන්. සමහර කට්ටියට සමාව දෙන්න ගොඩාක් අමාරුයි. හිතට ඒක එකඟ වෙන්නේ නැහැ. එයාලා අපි ළඟට එන්නේ නැහැ කියලා ඔබට කියන්නට පුළුවන්. நீங்கள் 2 விஷயம் மன்னிப்பிலே புரிந்து கொள்ள வேண்டும். ஒன்று மன்னிக்கும் நிலைமை, மற்றது ஒப்புரவாக்கும் நிலைமை. ඔබ කාරණා දෙකක් පැහැදිලිව දැනගන්නට ඕනේ. එකක් තමයි සමාව දීම කියන එක. අනිත් එක එකගත්වයකට පැමිණෙනවා කියන එක. நாம் மன்னிப்பதற்கு அந்த நபர் தேவையில்லை. அது நம்முடைய இதயத்தில் நாம் செய்ய வேண்டிய விஷயம். අපි සමාව දෙන්නට ඒ පුද්ගලයා අප ළඟට ඉන්න අවශ්‍ය නැහැ. ඒක අප තුලින් අප තුලින්ම අපි කරන්නට ඕන දෙයක්. ஒப்புரவாக வேண்டும் என்றால் இருவரும் பேசி ஒருவருக்கொருவர் புரிந்து கொண்டு ஒன்றாய் சேர்ந்து இனி நாம் வாழுவோம் என்பது ஒப்புரவாகுது. එකමුතු වෙනවා කියනවා කියන්නේ දෙදෙනාම එකතු වෙලා අපි මේ දේ තේරුම් ගත්තා, අපි එකටයි ජීවත් වෙනවා කියන එක තමයි. பல நியாயங்கள் உங்கள் பக்கம் இருக்கலாம். ධර්මිෂ්ඨ කාරණා ඔබ පැත්තේ ගොඩක් තියෙන්නට පුළුවන්. இந்த விஷயத்த நீங்க கேளுங்களேன், அவங்க இப்படி பண்ணிட்டாங்கன்னு நீங்க சொல்லலாம். සමහරවිට ඔබ කියන්නට මගේ පැත්තෙනුත් පොඩ්ඩක් අහන්නකෝ, මට එයා මේ විදියට කරලා තිනවා මගේ ජීවිතේට කියලා. ஆனால் கிறிஸ்துவின் ஜீவன் உங்களுக்குள் இருக்கிறது என்றால், கிறிஸ்துவின் குணம் நமக்குள் இருக்கிறது என்றால், நாம் மன்னிக்கிறதில் தாமதமாக்க கூடாது. இருதய சிறைச்சாலையில் இருந்து அவர்களை விடுதலையாக்க வேண்டும். ක්‍රිස්තුස් වහන්සේ නිසා අපි ඉන්නවා නම් උන්වහන්සේගේ ගුණස්වභාවය, උන්වහන්සේගේ ක්‍රියාකාරකම් අප තුළ තියෙනවා නම් අපි ඔවුන්ට සමාව දෙන්නට කිසිම දවසක අපි ප්‍රමාද වෙන්නට ඕන නැහැ. ඒ වගේම ඔවුන්ව යටත් කරලා තිබෙනා වූ අදවත නැමැති සිරගෙදරින් එයාලා නිදහස් කරන්නට අවශ්‍යයි. கிறிஸ்து உங்களை மன்னித்தது உண்மையா? ක්‍රිස්තුස් වහන්සේ ඔබට සමාව දුන්නා කියන එක ඇත්තද? ஆம் என்று நம்புகிறீர்களா? ඔව් කියලා ඔබ විශ්වාස කරනවාද? உங்களை எவ்வளவாய் மன்னித்திருக்கிறார், நீங்கள் எவ்வளவு கொடிமையான வாழ்க்கையில இருந்து உங்களை மன்னித்திருக்கிறார் என்பதே உங்களுக்கு தெரியும். උන්වහන්සේ ඔබට කොයිතරම් සමාව දීලා තිබෙනවාද කියන එක ඔබ දන්නවා. කොච්චර දුෂ්කර ජීවිතයෙන් උන්වහන්සේ අරගෙන අද සමාව දීලා තියනවාද කියන එක ඔබ දන්නවා. அப்படி நீங்கள் அவரிடத்தில் எவ்வளவாய் மன்னிப்பை பெற்றுக் கொண்டீர்களோ அவ்வளவாய் நீங்கள் பிறரை மன்னிக்க முடியும். ඔබ කොයිතරම් උන්වහන්සේගේ සමාව අරගෙන තිබෙනවාද ඒ තරම්ම ඔබ අනිත් කට්ටියටත් සමාව දෙන්නට අවශ්‍යයි. மன்னிப்பின் அளவுகோல் என்ன?
සමාවේ මනින ප්‍රමාණය කොහොමද කියලා කිව්වොත් கிறிஸ்து உங்களை மன்னித்ததுதான் அந்த அளவுகோல். அதுதான் நீங்கள் பிறரை மன்னிக்க வேண்டியதற்கான அளவுகோல். ක්‍රිස්තුස් වහන්සේ ඔබට සමාව දුන්නා කොයිතරම්ද? අන්න ඒක තමයි මේ මනින ප්‍රමාණය කියලා කියන්නේ. උන්වහන්සේ ඔබට කොයිතරම් සමාව දීලා තිබෙනවද? ඒ තරම්ම ඔබ අනිත් කට්ටියටත් සමාව දෙන්නට අවශ්‍යයි. உங்களுக்குள்ள இருக்கிற கிறிஸ்துவின் தன்மை, ஜீவன் இல்ல குமாரத்துவம் முழுமையாக வெளிப்பட வேண்டும் என்றால் உங்கள் மனதிலே கசப்பு மனத்தாங்கள் இல்லாத ஒரு சுதந்திரமான ஒரு இடத்துக்கு நீங்கள் வர வேண்டும். ඔබ තුළ උන්වහන්සේගේ සැබෑ ක්‍රිස්තුස් වහන්සේගේ සැබෑ භාවය එළිදරව් වෙන්නට අවශ්‍ය නම් ඔබ තුළ තිබෙනා වූ තිත්තකම කෘත්‍ය ඔබගෙන් එළියට යන්නට අවශ්‍යයි. ஏனென்றால் அதை வைத்து நாம் உள்ளே இருக்கும்போது ஒருவர் துக்கப்பட்டுக் கொண்டே இருக்கிறார். பரிசுத்த ஆவியான தேவன். ඇයි කියලා කිව්වොත් ඒ දේ අප තුළ අපි තියාගෙනම ඉන්නකොට එක්කෙනෙක් ඇතුලේ ඉඳගෙන දුකටපත් වෙනවා, දුක් වෙනවා. ඒ කවුද කියලා කිව්වොත් සුදාත්මයන් වහන්සේ. நீங்கள் பலரை சந்தோஷப்படுத்த பல gift கொடுப்பீங்க, பல சர்ப்ரைஸ் கொடுப்பீங்க. ஆனால் பரிசுத்த ஆவியானவரை எப்படி சந்தோஷப்படுத்தலாம் என்றால் நீங்கள் உங்கள் இருதயத்தில் ஒருவரை ஒருவர் மன்னிப்பதின் மூலம் மனத்தாங்கள் இல்லாத இடத்துக்கு நீங்கள் வரும்போது பரிசுத்த ஆவியானவர் நீங்கள் சந்தோஷப்படுத்த முடியும். ඔබ බවට සිටින බොහෝ මිනිස්සුන්ව සතුටු කරන්නට බොහෝ ක්‍රියාකාරකම් කරන්නට පුළුවන්. එයාලා කැමති දේවල් දෙන්නට පුළුවන්, තෑගි දෙන්නට පුළුවන්, හැමදේම කරන්නට පුළුවන්. නමුත් ඔබ තුළ තිබෙනා වූ සුදාත්මයන් වහන්සේව සතුටු කරන්නට පුළුවන්. ඒක කොහොමද කියලා කිව්වොත් ඔබ අන් අයවට සමාව දීම තුළින් උන්වහන්සේව සතුටු කරන්නට පුළුවන්. ஆவியில் நிறைந்து ஜெபிப்பது என்றால் என்ன? ஆவியில் நிறைந்து ஜெபிப்பது என்பது கைகளை தட்டி ஏதோ ஒரு அந்நிய பாஷை பாரம்பரியமாய் பேசுவது அல்ல. ආත්මයෙන් පූර්ණ වෙලා මම යාඥා කරනවා කියන එක අත්පොළසන්නාද දෙලා ඒ වගේම අන්‍ය භාෂාවෙන් කතා කරන එක විතරක් නෙමෙයි. எங்கெல்லாம் பரிசுத்த ஆவியானவர் ஊற்றப்பட்டாரோ சீஷர்கள் மத்தியிலே அவர்களுக்குள்ளே அன்பின் வீரியம், மன்னிப்பும் அவர்களுக்குள்ளிருந்து வெளிப்பட்டது. උන්වහන්සේ ගෝලයන් කොයි ස්ථානවල රැස් වුණාද ඒ ස්ථානවල සුදාත්මයන් වහන්සේගේ ආත්මය වගිරුවද ඒ තුලින් උන්වහන්සේගේ ආත්මය වගිරුවණු සෑම අවස්ථාවකම උන්වහන්සේගේ ප්‍රේමය, උන්වහන්සේගේ සමාව දීම, ඒ වගේම උන්වහන්සේගේ රැකවරණය උන් තුලින් පිටත් වෙන්නට පටන් ගත්තා. நாம் அறிந்திருக்கிறோம், அந்நிய பாஷை பேச பேச நமக்குள்ளாய் பக்தி விருத்தி உண்டாகும் என்று சொல்லி. ඒ වගේම අන්‍ය භාෂාව කතා කරන්න අප තුළ භක්තිවන්තකම වර්ධනය වෙනවා කියන එක අපි දැනගෙන සිටිනවා. என்ன பக்தி விருத்தி? அன்பினால் நிறைந்த பக்தி விருத்தி. මොකක්ද මේ භක්තිවන්තකම වර්ධනය වෙන්නේ කියලා කිව්වොත් ප්‍රේමයෙන් පූර්ණ වූ භක්තිවන්තකමක් අප තුළ වර්ධනය වෙන්න පටන් ගන්නවා. அதுதான் கிறிஸ்துவின் அன்பின் அடையாளத்தின் வெளிப்பாடு. ඒක තමයි ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයේ එළිදරව් වීමේ සලකුණේ එළිදරව්. அன்பினால் நிறைந்த ஒரு இதயம் நமக்குள்ளே அவசியம் அல்லவா? ප්‍රේමයෙන් පූර්ණ වුණා වූ හදවතක් තියෙන එක අපිට ගොඩාක් වැදගත් නේද? අවශ්‍යයි නේද? கிறிஸ்துவுக்குள்ள அதே இதயம் நமக்குள்ளும் இருக்கிறது. மன்னியுங்கள், உறவுகளோடு மனத்தாங்களை விடுங்கள், மனத்தாங்கள் இல்லாத சுதந்திரமான ஒரு இருதயம் நமக்கு வேண்டும். ක්‍රිස්තුස් වහන්සේ තුළ තිබුණා වූ ඒ කාරණාවන්ද අද අප තුළ තියෙන්නට ඕනේ. මොකක්ද කියලා කිව්වොත් සමාව දීම, සමාව අරගැනීම, ප්‍රේම කිරීම, මේ දේවල් අප තුළ තිබෙන්නට අවශ්‍යයි. மற்றது நம் இருதயத்தை கொக்கி போட்டு இழுக்கிற விஷயம் பணம். ඊළඟ එක තමයි අපේ හදවත කොක්ක දාලා අදින්නා වූ කාරණාව කියලා කියන්නේ මුදල්. கடன். ණය. நாம் மனிதர்களிடத்திலே கடன் வாங்கி இருக்கிறோம், வங்கியிலே கடன் வாங்கி இருக்கிறோம், பல விதங்களில் லோன் நமக்கு கடன்கள் வாங்கி வைத்திருக்கிறோம். අපි මනුෂ්‍යයන් ළඟින් ණය අරගෙන තියෙන්නට පුළුවන්. ඒ වගේම බැංකුව වලින් ණය අරගෙනට පුළුවන්. විවිධාකාර ලෝන් ණය අපි අරගෙන තියෙන්නට පුළුවන්. கடன் கொடுப்பீர்கள் என்றுதான் சொல்லப்பட்டிருக்கிறது வேதம். கடன் வாங்குவீர்கள் என்று அல்ல. උන්වහන්සේ වචනේ සඳහන් කරලා තියෙන ඔබ ණයට දෙයි කියන එක තමයි. ඔබ ණයට ගනී කියන එක නෙමෙයි. பூமியில் உள்ள வம்சங்கள் எல்லாம் உங்களுக்குள்ளாய் ஆசீர்வதிக்கப்படும். පොළොවේ සිටිනා වූ සෑම වංශයක්ම ඔබ තුලින් ආශිර්වාදය ලබයි. அதுக்காக தான் உங்களுக்குள் பரிசுத்த ஆவியானவர் இருக்கிறார். ඒ වෙනුවෙන් තමයි ඔබ තුල සුදාත්මයන් වහන්සේව වගුරුවලා තියෙන්නේ, දීලා තිබෙන්නේ. ஆனால் கடன் உள்ள வாழ்க்கையை நாம் வாழும் பொழுது எவ்வளவு ஒரு குறைவுள்ளதான நாட்களை நாம் கடத்த ஆரம்பிக்கிறோம். ණය සමග අපි ජීවත් වෙන වෙලාවෙදී මොකක්ද වෙන්නේ කියලා කිව්වොත් අපි ජීවත් වෙනා වූ කාලය ඉතා කෙටි ලෙස පස් වෙන්නට පටන් ගන්නවා.
ஏனென்றால் இந்த உறவுகள் மேல் இருக்கிற கசப்பு, மனத்தாங்கள், பணத்தில் இருக்கிற கடன் எண்ணங்கள், இதனால் நமக்கு யோசித்து யோசித்து தூக்கம் கெட்டு மற்றவர்களோடு பழக முடியாமல் நோய், பலவீனங்கள், பிரஷர், மன அழுத்தங்கள் நமக்கு உண்டாகிறது, டிப்ரெஷன். ඒ වගේම බැඳීම් සමග අමනාප වෙලා අන්න එක එක ස්ථානවල ණයට අරගෙන ඒවා ඔක්කොම අපි හිස්සර දෙයක් වෙලා ඒතන ඒක ඒවා ගැන කල්පනා කරලා අපි ඩීප් ප්‍රෙෂර් එකට යනවා. மன அழுத்தம் நமக்குள் இருக்கும்போது எப்படி குமாரத்துவத்தை குறித்த சிந்தனை நமக்குள் இருக்கும்? இல்லை, இதுதான் இதை மேற்கொள்கிறது போல காணப்படும். මානසික පීඩනයක් අප තුළ තියෙනකොට කොහොමද මේක තමයි ක්‍රිස්තුස් වහන්සේගේ ඊදරව් කියලා අපිට දැනගන්නට පුළුවන් වෙන්නේ කොහොමද? குமாரன் என்பவன் அடிமை அல்ல. පුත්‍රභාවය කියලා කියන්නේ යටහ වහල්කම නෙමෙයි. நீதிமொழி 22 6ஆம் 7ஆம் வசனத்தை நீங்கள் எடுத்து பாருங்களேன். அதுல 7வது 2வது வரியை வாசிக்கிறேன். கடன் வாங்கினவன் கடன் கொடுத்தவனுக்கு அடிமை. ඒ දේ තුළ දෙවෙනි පාඩේ මම කියවන්නම් ණයට ගත්තු කෙනා ණයට දුන්නු කෙනාට වහලෙක් කියලා සඳහන් වෙලා තිබෙනවා. பிள்ளையாண்டானை நடத்த வேண்டிய வழியிலே நடத்து. இது 6வது வசனம். දරුවාව මඟ පෙන්වන්න ඕනේ නිසි මාර්ගය තුළ උන්න මඟ පෙන්වන්න. என்ன சொல்லி நடத்தணுமா? நீ கடன் மட்டும் வாங்காத, கடன் வாங்கினா நீ கடன் கொடுத்தவனுக்கு அடிமை என்று சின்ன வயசுல இருந்தே கடன் வாங்காத வாழ்க்கையை சொல்லி கொடுத்து வளர்க்க வேண்டும். ඔන්න හදන්නට හොඳ මාර්ගය මොකක්ද කියලා කිව්වොත් ණයට ගන්න එපා. ණයට ඔයා ගත්තොත් ණය දුන්නු කෙනාට ඔබ වහලෙක්. ඒ නිසා කිසිම දිනක ණය ගන්න එපා. ණය ඔබට නිදහසක් නැති කරයි කියලා උට නිතරම කියලා දෙලා හොඳ මාර්ගය හදන්නට කියලා වචනය සඳහන් කරලා තිබෙනවා. இயேசு நம்மை அடிமைத்தனத்திலிருந்து விடுதலையாக்கினார் என்றால் இந்த அடிமைத்தனத்திலிருந்தும் விடுதலையாக்கினார். கடன் என்ற அடிமைத்தனம். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපව වහල්කමින් නිදහස් කරා නම් මෙන්න මෙවැනි ණය කියන වහල්කමින් උන්වහන්සේ අපව නිදහස් කරලා තියෙනවා. கடன் இல்லாத வாழ்க்கையை பற்றி வருகிற காலத்திலே நான் உங்களுக்கு சொல்லித் தருகிறேன், பேசுகிறேன். ණය නැති ජීවිතයක් ගැන මම එන්නව කාලවකවානුව තුළ ඔබ සමග කතා කරන්නම් ඒක ගැන ඔබට මම කියලා දෙන්නම්. நீங்கள் தேவ புத்திரராய் வெளிப்பட வேண்டும், கிறிஸ்துவாய் வெளிப்பட வேண்டும் என்றால் உங்கள் இருதயம் சுதந்திரமா இருக்க வேண்டும். ඔබ පුත්‍ර ක්‍රිස්තුස් වහන්සේ වගේ පුත්‍රයෙක් ලෙස එළිදරව් වෙන්නට නම් ඔබගේ හදවත නිදහසින් පූර්ණ වෙලා තියෙන්නට ඕනේ. அப்பொழுதுதான் ஜீவ ஊற்று உங்களிலிருந்து புறப்பட்டு வெளியே வரும். එතකොට තමයි ජීවනයේ උල්පත ඔබ තුළින් මතුවලා මේ ගලාගෙන එන්නට පටන් ගන්නේ. எப்படி எல்லா காவலோடும் இருதயத்தை காத்துக்கொள்வது முதலிலே வாசித்தோம் அல்லவா? நீதிமொழி 4:23. අපි මුලින්ම කියවුවා නේද හිතෝපදේශයේ 4 වෙනි පරිච්ඡේදයේ කොහොමද සියලු ආකාර ආරක්ෂාවෙන් අපේ හදවත අපි ආරක්ෂා කරගන්නේ කියන එක. உறவுகளோடு மனத்தாங்கள் இல்லாமல் இருக்கணும், பணத்திலே கடன் இல்லாமல் இருக்க வேண்டும். බැඳීම් සමග අමනාප නොවී සිටින්නට ඕනේ. මුදල් වලින් කාටවත් ණය නොවී සිටින්නට ඕනේ. நீங்கள் யாரோ நபரோடு கசப்பா இருப்பீர்கள் என்றால் அவர்களை மன்னித்து உறவிலே சீர் பொருந்துங்கள். ඔබ කවුරු හරි මිනිහෙක් එක්ක අමනාපයෙන් හෝ තිත්තකමත් එක්ක ඉන්නවා නම් ඉස්සෙල්ලා මුලින්ම ඔවුන් සමග කතා කරලා ඒ දේ විසඳ ගන්නට අවශ්‍යයි. கடனோடு இருக்கிறீர்கள் என்றால் கடன்களை கொடுத்து முடியுங்கள், ஜெபியுங்கள், சீக்கிரம் உங்கள் கடனில் இருந்த அடிமைத்தனத்திலிருந்து வெளியே வாருங்கள். ඔබ ණය සමග සිටිනවා නම් ඔබ ඒ යාඥා කරන්න ඔබේ ණය ඔබ ගෙවන්න ඉතා ඉක්මනින් ඔබේ ණය කියන ජීවිතයෙන් ජීවන රටාවෙන් එළියට එන්නට ඕනේ. நீங்கள் நினைக்கலாம், இல்ல நான் கடன் வாங்கினவர் அவர் நல்லா தானே இருக்காரு, நான் ஏன் திரும்பி கொடுக்க வேணும்? அது உங்களுக்குரிய விஷயம் அல்ல. நீங்கள் தேவ புத்திரர்கள் என்றால் நீங்கள் கடன்களை கொடுத்து செட்டில் பண்ணிடணும். ඔබ සමහරවිට මේ විදිහට හිතන්නට පුළුවන්. මට ණයට දුන්න කෙනා හොඳට පොසත්ව තමයි ලස්සනට ඉන්නවානේ මම එයාට ණයට දෙන්න ඕනේ මටම ගොඩක් ණය වෙලා තියෙනවා. නෑ නෑ ඒක ඔබට අදාළ දෙයක් නෙමෙයි. ඒක එයාට අදාළ දෙයක්. ඔබ ණයට ගත්තා නම් ඔබ දෙවියන් වහන්සේගේ පුත්‍රත්වයේ වෙටිදරව් කරන්නා වූ කෙනෙක් නම් අනිවාර්යෙන් ඔබ ණයට ගත්තු ණය ගෙවන්නට අවශ්‍යයි. நானும் நீங்களும் ராஜரீக ஆசாரியத்துவம் மிக்கவர்கள், ராயல் பிரீஸ்வுட் ஜெனரேஷன். ඔබයි මමයි රජවරුන් සහ පූජකවරුන් ලෙස සිටින්නා වූ කට්ටිය. ராஜாக்களாய் நாம் வாழ வேண்டும், ஆசாரியர்களாய் வெளிப்பட வேண்டும். ඒ වගේම රජවරුන් ලෙසයි පූජකවරුන් ලෙසයි අපි එළිදරව් වෙන්නට ඕනේ. நம்முடைய இருதயமானது ஆசாரியர்களாகவும் சிந்தையானது ராஜரீகமாகவும் இருக்க வேண்டும். ඒ නිසා තමයි අපේ හදවත ඇවිල්ලා පූජකවරුන්ගේ හදවත ලෙස අපේ සිතුවිලි රජවරුන්ගේ සිතුවිලි වලට සමාන ලෙසක් තියෙන්නට අවශ්‍යයි.
நீங்கள் தேவ ராஜ்யத்தின் சந்ததிக்குரியவர்கள், தேவனுடைய பிள்ளைகள் என்றார். உங்கள் இருதயம் யாரிடத்திலும் மனத்தாங்கள் இல்லாது, கடன் இல்லாத ஒரு இடத்துக்கு வர வேண்டும் என்று சொல்லி நான் உங்களை அழைக்கிறேன், நான் விரும்புகிறேன். பரிசுத்த ஆவியானவரை சந்தோஷப்படுத்துங்க. ඔබ දෙවියන් වහන්සේගේ වංශාවලියට අයත් කෙනෙක් ලෙස වෙන්නට නම් ඔබ කිසිම කෙනෙක් එක්ක අමනාප නොවි ඔබගේ සියලු දේ තුලින් ඔබ නිදහස ලබලා ඒ තැනින් එළියට එන්න ඕනේ කියලා මම විතරක් නෙමෙයි සුදාත්මයන් වහන්සේනුත් ඒකම තමයි බලාපොරොත්තු වෙන්නේ කැමති වෙන්නේ ඔබගේ. உங்களோடு கூட தமிழிலே பேசிக் கொண்டிருக்கும் எனது பேர் ஷர்லி மாஷ். ඔබ සමග දෙමළ භාෂාවෙන් කතා කරන්නා මම ෂර්ලි මාස්. சிங்களத்தில் மொழிபெயர்த்துக் கொண்டிருப்பவர் பீட்டர் சாலமன். සිංහල භාෂාවෙන් පරිවර්තනය කරන්නේ පීටර් සෝලමන්. அவருடைய தொடர்பு இலக்கத்தை நாங்கள் பதிவிடுகிறோம். அவரோடு நீங்கள் தொடர்பு கொள்ளுங்கள். ඔබ සමග සම්බන්ධ වෙන්නට ඔහුගේ දුරකථන අංකය අපි සඳහන් කරන්න. தேவ சமாதானம் உங்களோடு கூட இருப்பதாக. දෙවියන් වහන්සේගේ සමාදානය ඔබ සමග වේවා. ආමේන්.